සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මේ ඉන්නේ මේ දවස්වල තරුණයන්ගේ හිත දිනාගෙන ඉන්න ප්‍රවීණා දිසානායක. ස්වර්ණවාහිනී නාලිකාවේ විකාශය වන නාඩගම්කාරයෝ ටෙලිනාට්‍යයෙන් ඒ ප්‍රේක්ෂකයන් අතර මේ දිනවල ජනප්‍රියතාවයට පත්වෙමින් සිටිනවා. ඇයගේ හුඩුමුහුටි පෙනුම සහ සුන්දරත්වය නිසා තරුණයන්ගේ හිත දිනා ගැනීම ගැන නම් පුදුම වන්නට දෙයක් නැහැ. ඉතින් මේ දිනවල ලංකාවේ කොල්ලන්ගේ ක්‍රෂ්‍යක වෙලා තියෙන්නේ මේ ප්‍රවීණා තමයි. අද වීඩියෝව ඇයගේ සුන්දර ඡායාරූප පෙළක් සමග ඔයාලට